take you home with me. කොහොමද හැමෝටම අදත් ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා Show Me YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් මතකව subscribe කරලා bell icon එක press කරන්න. ඉතින් ඔයා games play කරන්න ආස නම් games ගහන අය වෙනුවෙන්ම හදපු ඒ වගේම gaming look එකක් වගේම gaming features ටිකක් තියෙන මෙන්න මේ PLEXTONE ලගේ xMowi RX1 dual microphone headset එක තමයි අද මම මේ වීඩියෝ එකෙන් unbox කරන්න යන්නේ. ඉතින් මම මේක මුලින්ම unbox කරන්න කලින් මේක buy කරන විදිය ගැන කොහොමද කියලා කියන්නම්. ඉතින් මේක buy කරන්න නම් මම පල්ලෙහා description එකේ link එකක් දාලා දෙනවා. ඔයාලට පුළුවන් එන්නේ link එකට යන්න. link එකට ගියට පස්සේ ඔයාලට මෙතනින් මේක buy කරන්න පුළුවන්. ඉතින් මේක buy කරද්දී ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩ වැටෙන coupon code එක ඇතුළත් කරලා ඔයාලට මේකට discount එකකුත් ලබා ගන්න. ඒ වගේම ඔයා මේක මිලදී ගද්දී ඔයාලට අනිවාර්යෙන්ම මේකට finger gloves දෙකකුත් නොමිලේ දිනා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකට 1 year warranty එකකුත් මේකවල ලබා දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි buy කරන්නේ. එහෙනම් දැන් අපි මේක මුලින්ම unbox කරගමු. ඉතින් මේක box එක නම් මට මෙන්න මේ විදිහට තමයි ආවේ. ඉතින් මම මේක මුලින්ම වටේ තියෙන box එක ඉවත් කරගන්නම්. ඉතින් box එක අයින් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ PLEXTONE RX1 එකේ box එක තියෙනවා. ඉතින් මෙන්න මේ box එක protect කරන්න පොඩි කව එකක් වගේ එකක් තියෙනවා. අපි ඒක දැන් ඉවත් කරගමු. ඉතින් ඒක ඉවත් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට box එක බලා ගන්න පුළුවන්. ඉතින් box එකේ අපිට උඩින් බලා ගන්න පුළුවන් xMowi කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම අපේ headset එකේ රූපයක්, ඒ වගේම මෙන්න මෙතන RX1 dual microphone gaming headset කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම පැත්තෙත් අපිට ඒකම බලා ගන්න පුළුවන්. වගේම මේකේ අපිට පිටිපැත්තට ගියාම මේකේ තියෙන features වගේ විවිධ භාෂා වලින් සඳහන් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් box එක ගත්තාම මට මේකේ මුලින්ම unbox කරන්න කලින් මම දැක්ක සැනින්ම හිතුවා මේක සුපිරිම gaming look එකක් වගේ gaming features ඇති කියලා. මොකද මේ box එක දැක්ක ගමන් මාරම attractive වෙන box එකක් තමයි මේගොල්ලෝ මේක design කරලා තියෙන්නේ. කොහොම වෙතත් අපි දැන් box එක පැත්තකට දාලා මේක unbox කරගමු. අපි මේක මුලින්ම unbox කරපුවම අපිට බලා ගන්න පුළුවන් මේකට හම්බෙලා දෙන warranty card එක. ඉතින් මේ warranty card එක ඔයා මතකතුව පරිසම් කරලා තියාගන්න. මොකද අපිට මේකට 1 year warranty එකක් මේගොල්ලෝ ලබා දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ product එකකට, ඒ කියන්නේ මෙන්න මේ වගේ ගොඩක් අඩු price එකක තියෙන product එකකට 1 year warranty එකක් ලේසියෙන් හම්බෙන්නේ නැහැ. නමුත් මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් ඒක ඇත්තට ගොඩක් හොඳ highlight point එකක්. ඉතින් ඒකත් පැත්තක දාගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකට හම්බෙලා තියෙන user manual එක. ඉතින් user manual එක ගන්න ටිකක් ලොකු manual එකක් තියෙන්නේ. මොකද ඒක අපිට විවිධ භාෂා වලින් සඳහන් වෙලා තියෙනවා. ඉතින් අපි ඒකත් පැත්තෙන් තියාගමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පොඩි plastic bag එකක් තියෙනවා. ඉතින් අපිට මේ bag එක ඇතුලේ බලා ගන්න පුළුවන් මේකට හම්බෙලා තියෙන extra earpieces වගේක් සහ අපිට මේ collar clip එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒ ටිකක් දැන්ට පැත්තකින් තියාගන්නම්. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකට හම්බෙලා තියෙන මයික්‍රොෆෝන් එක. ඉතින් මේ මයික්‍රොෆෝන් එක අපි සාමාන්‍ය එදිනදා දකින headset එක වගේ නෙමෙයි. ඉතින් අපි සාමාන්‍යයෙන් එදිනදා දකින wired headset එක මේ වගේ මයික්‍රොෆෝන් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. නමුත් මේකතනදී අපිට මේ වගේ මයික්‍රොෆෝන් එකක් තියෙන්නේ ගොඩක් හොඳට gaming experience එකක් ගන්න පුළුවන් වෙන තමයි මේගොල්ලෝ මේකක් දීලා තියෙන්නේ. ඉතින් දැන්ට මම ඒක පැත්තකින් තියාගන්නම්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ PLEXTONE RX1 කියන headset එක. ඉතින් මේ headset එක මට අතර ගත්ත සැනින්ම මම දැක්කා මේ ගොඩක් හොඳ build quality එකක් තියෙනවා කියලා. මොකද අපි මේකේ මුලින්ම ගත්තොත් අපිට මෙතන බලා ගන්න පුළුවන් මේ වගේ පොඩි curve rubber knob එකක් වගේ එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ දෙකේම ඒ වගේ knobs දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේක හරහා පුළුවන් අපි මේ කනට දැම්මම ලේසියෙන් ගැලවෙන්නේ නැති වෙන්න මෙන්න මේක තියෙනවා. ඉතින් ඒ හින්දා අපි මේ කනට දැම්මම ලේසියෙන් loose වෙන්න කරන්නේ නැහැ. ඉතින් ඒක ගොඩක් හොඳ highlight point එකක්. ඒ වගේ මේක අපිට තව මේ වගේ ඒගොල්ලන්ගේ logo එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් මාරම ලස්සන ලුක් එකක් තියෙනවා. ඒ වගේ මෙන්න මේ දෙකෙන් එකක මෙන්න මේ වගේ තව අපිට හෝල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අන්න එතනට තමයි අපිට හම්බෙච්ච මෙන්න මේ මයික්‍රොෆෝන් එක මවුන්ට් කරන්නේ. ඒ වගේ මේක අපිට වයර් එක ගත්තත් ගොඩක් හොඳ තින් වයර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වයර් එක ලේසියෙන්ම කැඩෙන්නේ නැහැ. ගොඩක් ස්ට්‍රෝං වයර් එකක් තමයි මේගොල්ලෝ දීලා තියෙන්නේ. ඒ වගේ මේක ගොඩක් හීනි වයර් එකක් හින්දා අපිට ලේසියෙන්ම ගේම් එක ප්ලේ කරද්දී වයර් එක අතින් අල්ලන් හිටියත් කිසිම බාධාවක් සිද්ධ වෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට මේකේ යටට ගියාම බලන්න පුළුවන් මෙන්න මේ වගේ කන්ට්‍රෝල් එකක් තියෙනවා. ඉතින් අපිට කන්ට්‍රෝල් එකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වොලියුම් ස්ලයිඩ් එකක්. ඉතින් අපිට මේකෙන් පුළුවන් අපේ තියෙන මේ වොලියුම් එක ඇඩ්ජස්ට් කරගන්න. ඒ වගේම ඊට උඩින් අපිට බලා ගන්න පුළුවන් මේකේ ප්ලේ පෝස් බටන් එකක් සහ අපේ කෝල් ආන්සර් කරන බටන් එකක් තියෙනවා. ඊට පස්සේ මේ දෙක අතරින් අපිට බලා ගන්න පුළුවන් මේකේ තව මයික්‍රොෆෝන් එකක් තියෙනවා. ඉතින් මේකට අපිට අර එක්ස්ටර්නල් හම්බෙච්ච මයික්‍රොෆෝන් එක ප්ලග් කරන්න නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතන දෙන මයික්‍රොෆෝන් එක පාවිච්චි කරන කෝල් එකක් ගන්න වගේ ගේම් එකක් ගන්න වගේ ඕන වැඩකට. ඒ
වගේම මම ඊට යටින් මෙතන කොලර් ක්ලිප් එක මවුන්ට් කරන් තිබ්බා අපිට හම්බෙච්ච. ඉතින් මේක ආධාරයෙන් අපිට පුළුවන් අපේ ෂර්ට් එකට මවුන්ට් කරගන්න ලේසියෙන් මේක එහා මෙහා යන්නේ නැති වෙන්න. ඒ වගේම අපිට මේ වයර් එකේ යටටම ආපුවම බලන්න පුළුවන් මේකේ 3.5 mm පෝට් එක තියෙනවා. ඉතින් මේ පෝට් එක මට හයිලයිට් වෙච්ච පොයින්ට් එක තමයි මේ පෝට් එකේ තියෙන හැඩය. ඉතින් මේ පෝට් එක අපිට L shape එකෙන් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් දකින්න ඒවල නම් මෙන්න මේ අතර දිගට තියෙන වයර් එක. ඉතින් එහෙම තිබ්බහම අපි සාමාන්‍ය ෆෝන් එක මේ අතර අල්ලද්දි අපිට පොඩ්ඩක් කරදරයි සහ අපිට සමහර විට මේක පාවිච්චි කරද්දි වයර් එකේ පොඩි ඩැමේජ් වෙන්න පුළුවන්. නමුත් මෙතනදී මේගොල්ලෝ වයර් එක පල්ලෙහාට දීලා තියෙන නිසා අපිට කිසිම වයර් එකෙන් බාධාවක් වෙන්නේ නැහැ. ඒ වගේම වයර් එකට කිසිම ඩැමේජ් එකක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම ගොඩක් කට්ටිය මේකේ අනිත් දේ තමයි බලන්නේ මේකේ මයික්‍රොෆෝන් එක. ඒ කියන්නේ මේකේ තියෙන මයික්‍රොෆෝන් එකෙන් මොන වගේ සවුන්ඩ් ක්වොලිටි එකක්ද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් දැන් අපි ටෙස්ට් කරලා බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටිය මොන වගේද කියලා. ඉතින් දැන් මම මේ කතා කරන්නේ මෙන්න මේ PLEXTONE RX1 කියන headset එකේ මෙන්න මේ මයික්‍රොෆෝන් එකෙන්. ඉතින් මම ඉස්සෙල්ලා නම් කතා කරේ වීඩියෝ එකේදී මගේ Boya by M1 කියන මයික්‍රොෆෝන් එකෙන්. දැන් මම ඒකේ ඉඳලා මෙන්න මේ මයික්‍රොෆෝන් එකට ස්විෆ්ට් වුණා. ඉතින් ඔයාලට ඇහෙන්නේ නැති මේකේ මොන වගේ සවුන්ඩ් ක්වොලිටි එකක් එන්නේ කියලා ඔයාලට මේකේ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මම මේක ඉස්සෙල්ලා ටෙස්ට් කරද්දී කිසිම සවුන්ඩ් එකේ ලොකු බාධාවක් නැහැ. වටේ නොයිස් එක ගොඩක් වෙලාට අඩු කරනවා. ඉතින් සමහරට දැනට නොයිස් එක ටිකක් ඇහෙන්නේ නැති මම මොකද පිටිපස්සෙන් ෆෑන් එකක් දාලා තියෙන හින්දා. ඉතින් දැන් මම හිතුවා මේකේ තියෙන අනිත් මයික්‍රොෆෝන් එකෙන් කතා කරන්න. ඒ කියන්නේ ඉස්සෙල්ලා මම කතා කරේ මෙන්න මේ වගේ අපි අර ඇටච් කරපු මයික්‍රොෆෝන් එක. හැබැයි දැන් මම කතා කරන්නේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මෙන්න මෙතන කන්ට්‍රෝල් එක ළඟ තියෙන මෙන්න මේ මයික්‍රොෆෝන් එක හරහා. ඉතින් මේ මයික්‍රොෆෝන් එකේ සවුන්ඩ් එක ඇහෙන්නේ නැති මම හිතන්නේ අර මයික්‍රොෆෝන් එක තරම්ම තමයි මේකේ සවුන්ඩ් ක්වොලිටි එකක් අපිට මේකේ අහන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් ඔයාලට මේකේ අයිඩියා එකක් එනවා නැති මොන වගේ සවුන්ඩ් ක්වොලිටි එකක්ද මෙන්න මේකේ තියෙන මයික්‍රොෆෝන්ස් දෙක හරහා ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේක මම දැන්ට සතියක් තිස්සේ විතර පාවිච්චි කරලා බැලුවා මොන වගේද මේක මොන වගේ වෙනවද ඒ වගේ මොන වගේ ගැටලු ඇති වෙනවද කියලා. නමුත් මට මෙතනදී මේ සතිය තුලදී මට කිසිම ගැටලුවක් සහ කිසිම දෙයක් වැඩි මොනවත් වෙච්ච අකරතැබ්බයක්වත් බලා ගන්න පුළුවන් වුණේ නැහැ. ගොඩක් හොඳට මට මේක ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන් වුණා. ඉතින් මෙන්න මේක ඔයාලට පුළුවන් ඔයා සාමාන්‍යයෙන් මොබයිල් ගේම් එකක් ප්ලේ කරනවා නම් ගොඩක් සුපිරිටම ගේම් එකක් ප්ලේ කරන්න යූස් කරන වගේම අනිත් YouTube එකේ සින්දුවක් අහන වගේ එදිනදා වැඩවලට මේක යූස් කරන්න පුළුවන්. ඒ වගේම මම මේක බයි කරන විදිහ ආයෙත් පොඩ්ඩක් මතක් කරන්නම්. ඉතින් ඔයාලට කරන් දෙන්න මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙන ලින්ක් එකට යන්න. ඔයාලට පුළුවන් අනේ ලින්ක් එකට ගිහිල්ලා මෙතන buy now කියන එක ක්ලික් කරන්න. buy now කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන කූපන් කෝඩ් එකක් ඇතුළත් කරන්න පුළුවන්. මෙන්න මේ උඩ වැටෙන කූපන් කෝඩ් එක. ඉතින් මම මේ කෝඩත් කියලා පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන් දාලා තියන්නම්. ඉතින් ඔයාලට මේ කූපන් කෝඩ් එක ඇතුළත් කරලා පුළුවන් මේක ඩිස්කවුන්ට් එකක් ලබා ගන්න. ඒ වගේම ඔයාලට මේක මිලදී ගද්දි ෆ්‍රී ෆින්ගර් ග්ලව්ස් දෙකකුත් නොමිලේ දිනා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේක මිලදී ගද්දි 1 year warranty එකකුත් මේගොල්ලෝ ලබා දෙන්න අමතක කරලා නැහැ. ඒ වගේම අන්තිම වශයෙන් ගොඩක්ම thank you PLEXTONE ආයතනයට මට මෙන්න මේ ප්‍රොඩක්ට් එක රිවිව් කරන්න ලබා දුන්නට. ඒ වගේම මෙන්න මේ කරපු වීඩියෝ ගැන මොන හරි ගැටලුවක් වගේම නොතේරුණු තැනක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ඕගොල්ලෝ වෙනුවෙන්මයි ඔයාලට පුළුවන් අන්න ඒකට කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් දාන්නම්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයගේ යාළුවන්ටත් දැනගන්න කැමති නම් ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම channel එක subscribe කරලා නැති එක්කෙනා නම් පල්ලෙහා තියෙන ඔතපාට subscribe button එක press කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් press කරන්න පුළුවන්. ඒ වගේම මගේ social media links TikTok සහ Instagram එකේ ඔයාලට පුළුවන් මාව follow කරන්න. ඉතින් මේ දෙකෙන් follow කරලා ඔයාලට පුළුවන් මම ඉදිරියේදී දාන්න ඉන products වල reviews වගේ ඒවා ඔයාලට කලින් එහෙම පොඩ්ඩක් ඒ ගැන idea එකක් දැනගන්න. ඒ වගේම ගොඩක්ම thank you කියන්න ඕනේ අන්තිම වශයෙන් subscribersලා 2000ට. ඉතින් subscribersලා 2000 දැන් පහුවෙලත් ඉවරයි 2200ක් වගේ ලං වෙලා තියෙන්නේ. ඉතින් මට මෙතෙන්දී ඒක ගැන giveaway එක මම අමතක කරේ නෑ. අනිවාර්යෙන් giveaway ගේනවා. ඉතින් giveaway ගේන පොඩි වෙලාවක් යයි. මොකද දැන්ට පොඩි ගැටලුවක් ඇති වෙනවා. මොකද කලින් කරපු වීඩියෝස් වගේ එඩිට් කරනත් එක අනිවාර්යෙන් giveaway එක ඉදිරියේදී ගේනවා. එහෙනම් ඉතින් අද වීඩියෝ එකෙන් මම සමු ගන්නම්. හැමෝටම සුබම සුබ දවසක්.